අපේ බබාලගේ පුංචි කාලය ගත වෙන්නේ ඇස් සිපිය හෙලන සැනින්. අද ඉන්න පුංචි පැටියා තව මාස කිහිපයකින් ගොඩාක් වෙනස් වෙනවා. ඉතින් ඒ සොඳුරු කාලයේ මුල්ම මතකයන් හැමදාටම පරිස්සම් කරලා තියාගන්න මම කරපු දේවල් ටිකක් අද වීඩියෝ එකෙන් ඕගොල්ලෝ එක්ක බෙදා ගන්න හිතුවා. මුලින්ම මම කළේ බබාගේ උපන්දිනය, බර, උපන් වෙලාව වගේ එයා ඉපදුණු වෙලාවේ දුන්න කොලේ. ඒ වගේම එයා ලැබෙන්න ඉද්දි මං ගොතපු ඇඳුම්, එයා ලැබෙන්න ඉන්නවා කියලා දැනගත්තු ප්‍රෙග්නන්සි ස්ට්‍රිප් එක, එතකොට බ්ලඩ් රිපෝට්, එයාගේ චූටි නියපොතු, කෙස් ටිකක් වගේ හැම දෙයක්ම මම එකතු කළා. පස්සෙ කාලෙක බබා ලොකු වුණාම බලන්න මෙයාලට තියෙන හොඳම තෑග්ගක් තමයි මේක. මේ තියෙන්නේ එයාට හොස්පිටල් එකෙන් දුන්න පළවෙනි ඇඳුමයි අපි එයාට අන්දපු පළවෙනි ඇඳුමයි. ඒ වගේම එයාගේ චූටි තොප්පියයි පළවෙනි මේස් ජෝඩුවයි. තවත් ලස්සන මතකයක් තමයි බබාගේ පුංචි අත් සහ කකුල් වල සටහන් කියන්නෙත්. මේ තියෙන්නෙත් මං මගේ පුංචි පුතා වෙනුවෙන් එකතු කරපු තවත් ආදරණීය මතකයන් කිහිපයක්. ඔයාලත් ඔයාලගේ පැටියගේ මේ ලස්සන කාලේ මතකයන් එකතු කරන්නේ කොහොමද කියලා පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරලා චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. තවත් ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්නම්.